families ඔන්න අපි අද දවසේ ඔයගලන්ට අපේ කිචන් එකේ හදපු රසම රස අමුතු රෙසිපි එකක් ඔයගලන්ට ගේන්න යන්නේ. ඉතින් මේක ඇත්තට මේ පේන විදියට අමුතු රෙසිපි එකක් නෙවෙයි. නමුත් prawns ඒ කියන්නේ ඉස්සෝ වලට ප්‍රිය කට්ටියට හරි අමුතු විදියට බොහොම රසට ඉස්සෝ හදාගන්න ක්‍රමයක් තමයි මේ පෙන්නන්නේ. thick prawn curry එකක් හදන විදිය. ඉතින් මේ පේන විදියට ඉස්සෝ හොඳට සුද්ධ කරගන්න ඕනේ. අපි ඉතින් කලින් වීඩියෝ වලත් පෙන්නලා තියෙනවා ඉස්සෝ හරියට කොහොමද සුද්ධ කරන්න කියලා. ඊට අමතරව ලූණු, කරපිංච, සුදු ලූණු, තක්කාලි, ඉඟුරු මේ දේවල් අවශ්‍ය කරනවා මේ වැඩේ කරගන්න. ඊට පස්සේ මේ වගේ ග්‍රයින්ඩ් කරගන්න ඕනේ. ඒ කියන්නේ හරියට මේ ඔක්කොම ටික චොප් කරගන්න අවශ්‍යයි. මෙතන අපි වෙන වෙනම ෆ්‍රයි කරන්නේ නැහැ. අපි ලූණු, සුදු ලූණු, ඉඟුරු, එතකොට කරපිංච මේ ටික දාලා අමු මිරිස් දාලා අපි හොඳට චොප් එකක් හදාගන්නවා. ඒක තමයි අපි ෆ්‍රයි කරන්න යොදාගන්නේ. මේ පේන විදියට මුලින්ම තෙල් ටිකක් එකතු කරගන්න. අපි සාමාන්‍ය තෙල් පාවිච්චි කරේ. ඉතින් ඔයගලන්ට කැමති විදිහට ඔයගලන්ගේ තෙල් පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ තාච්චි හොඳට රත් වුණාට පස්සේ අපි අර චොප් කරගත්ත ඒ චොප් එක මේ ආකාරයට එකතු කරගන්න ඕනේ. ඉතින් මෙතන මේ පෙන්නන්නේ ginger and garlic අපි separately අපි chop කරගෙන දාන එක. හැබැයි එහෙම අවශ්‍ය නැහැ. ඉතින් අපි කරා වගේම අර කලින් පෙන්නුවා වගේ මේ ටික ඔක්කොම එකට එකතු කරගෙන ඔයගලන්ට chop එකක් දාගන්න පුළුවන්කම තියෙනවා. ලුණු එකතු කරගන්න. ඊට පස්සේ ගම්මිරිස් කුඩු එකතු කරගන්න. ඊළඟට අපි මේකට උළුහල් කීපයක් එකතු කරනවා. දන්නවා උළුහල් වල තියෙන ගුණ. ඒකත් අපි විශේෂයෙන් කියන්නේ. raw curry powder අමු 3-5 කුඩු එකතු කරගත්තා මේකට. ඊට පස්සේ අපි මේකට කෑලි මිරිස් එකතු කරගන්නවා. තමන්ට අවශ්‍ය පදමට ඒක දාගන්න. ඊට පස්සේ මිරිස් කුඩු යොදා ගන්න පුළුවන්. සමහරු ගම් මිරිස් දාපු නිසා මිරිස් කුඩු දාන්නේ. ඒක ඉතින් තමන්ගේ කැමැත්ත තමයි. ඊට පස්සේ අපි මෙතන මස්කරි පවුඩර් එකක් යූස් කරනවා. ඔයගලන්ට පුළුවන් ඔයගලන් ඒක දාන්න කැමති නැත්නම් නොදායිද. තව පුළුවන් ඉතින් අපි කියන්නේ බෙදපු 3-5 කුට්ටියක් එකතු කරගත්ත ප්‍රශ්න නැහැ වෙනුවට. අවශ්‍යම නැහැ මේවා. ඊට පස්සේ ඉතින් හොඳට ෆ්‍රයි වෙන්න. පොඩ්ඩක් මේ විදිහට නිකන් thick paste එකක් එන විදිහට ඕගොල්ලන්ට මේක පොඩ්ඩක් හැඳි ගාගෙන වැඩේ කරගන්න වෙනවා. මේක හැදෙන අතරතුර කියන්නේ subscribe කරන්න අපිව bell icon එක click කරන්න. එතකොට අලුත් videos දාපු ගමන් බලන්න පුළුවන්. ඉතින් අර මට මෙතනදී පොඩි වීඩියෝ එකක් කරන්න අමතක වුණා. ඒ අපි ඉස්සෝ මේකට එකතු කරගන්න වීඩියෝ එක මං හිතන්නේ මගේ අතින් delete වුණාද කොහෙද. හැබැයි ඉතින් මේ විදියට ඉස්සෝ ටික අර හදාගත්ත අපි chop එකයි එතකොට පස්සේ අපි add කරගත්ත spices mix එකට දාලා සාමාන්‍ය වෙලාවක් මද ගින්නේ හොඳට mix වෙන්න දෙන්න. මෙන්න මේ ආකාරයට එන විදියට වැඩන දැන් ඕල්මෝස් ඉවරයි. දැන් තියෙන චූටි වැඩ ටිකක් ඒකත් අපි පෙන්වන්න. මෙන්න මේ ආකාරයට එන විදියට පොඩ්ඩක් හොඳට හැන්දකින් කලවම් කරගන්න. ඉතින් මේ පේස්ට් එකත් එද්දි දැන් මේ හරිය වගේ වෙනකොට අමුතු පුදුම සුවඳක් එන්නේ. එතකොට කන්න ආස හිතේ වගේට අනිවාර්යෙන්ම. අපි මේකට මේ ස්පිනච් මේ නිවිති යොදාගත්තා. ඔයගලන්ට කැමති නම් යොදා ගන්න, කැමති නම් යොදා ගන්න එපා. මෙහෙම හීනි තීරු වලට කපාගෙන මේ වැඩේ කරන්න පුළුවන්. තවත් සමහරු මේකට මුරුංගා කොළ යොදා ගන්නවා. ප්‍රශ්නයක් නැහැ. ඕන එකක් යොදා ගන්න පුළුවන්. අපි මෙන්න මේ ආකාරයට තීරුවට කපාගත්ත නිවිති කොළ මේකට එකතු කරනවා. එකතු කරලා වැඩි කලවම් කරන්න අවශ්‍ය නැහැ. ඔය දන්නවනේ ඉතින් නිවිති කොළි බේම ඒකට පදමට හැදෙනවා.
රයිට් සුළු වෙලාවක් තියාගත්තට පස්සේ ඔයගලන්ට පේනවා මෙන්න මේ වගේ ලස්සන වීව් එකක් මේක ලස්සනට වඩා මෙතනදී අමුතු පුදුම සුවඳක් එනවා. ඉතින් ඒකට තමයි බඩගින්න වැඩි වෙන්නේ. අපි මේකට දැන් මිටිකල පොල් කිරි. ඒ කියන්නේ දිය කිරි නෙමෙයි මිටිකල පොල් කිරි තමයි මේකට යොදාගන්නේ. එතකොට මේක මේ අපි මේ චුට්ටක් එකතු කරේ. නමුත් ඔයගලන්ට පුළුවන් ඔයාලට අවශ්‍ය පරිදි මිටිකල පොල් කිරි එකතු කරන්න. දිය කිරි එකතු කරන්න එපා. ඊට පස්සේ මෙන්න මේ ආකාරයට අර ප්‍රෝන්ස් වල එකතු වෙන ජූසි එකත් එක්ක අපි ඇඩ් කරපු කොකනට් මිල්ක් එකත් එක්ක හොඳ තික් කරි එකක් හැදෙනවා. සුවඳක් එනවා රසම රස. ඔයගේ හරිම සරල දෙයක් තමයි මේ රෙසිපි එකේ තියෙන්නේ. කරලා බලන්න. හොඳ සුදු කැකුළු බත් එකක් නැත්තම් සම්බහාලක් නැත්තම් ඔබලගේ බාස්මති ගාලක් හරි මොකක් හරි ප්‍රශ්නයක් නැහැ. පිපිඤ්ඤ සලාදයක් එක්ක එහෙම කන්න තියනවා නම් මරු. ගෙදර කට්ටියක් කවුරු හරි ආවොත් මේක හදලා දෙන්න. ඒගොල්ලත් හරිම ආස කරාවි මේ වගේ රස කෑමක් කන්න. ඉතින් මේ වගේ සරල රෙසිපීස් අපි අපේ ගෙදර හැදෙනකොට ඔයගොල්ලන්ට කියන්න ලෑස්ති වෙලා ඉන්න. මේ ඔක්කොම අතරතුරේ ඉල්ලන්න කැමති අපි තාම අලුතෙන් හැදෙන channel එකක්. ඉතින් අපිට ඔයගොල්ලන්ගේ support එක අනිවාර්යෙන් අවශ්‍යයි. subscribe කරන්න, bell icon එකත් click කරන්න. එතකොට අපේ අලුත් notification අලුත් videos ඔයගොල්ලන්ට දැක බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ රසම රස recipe එකක් හරි අපි ඉස්සරහට කරන අමුතු ලස්සන වැඩ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්කම තියෙනවා. එතකන් ගිහින් එන්න ඔයගොල්ලෝ හැමෝටම සුබම සුබ දවසක් වේවා.